පේනවනේ මේ බයික් එක. බැටරි බයික් එකක්. මේක අපි රවුමක් යන්න. අනේ අපි යන්කෝ. ඔන්න ඉතින් මම මේකට නැග්ගා. මූණ බලා ගන්න ඕන නම් බේ. හරි අපි යන් මේකේ රවුම බැටරි බයිසිකලේ ඔෆ් රෝඩ් පදින්නයි අද මගේ චැනල් එකේ යන්නේ. ඉතින් මේ බැටරි බයිසිකලේ ඔන් අපි ස්ටාර්ට් කරන් ගියා අපේ ගෙදරින්. ඔන් බලන්න අපේ ගෙදර. ඔන් දැන් අපි ඔහොම යනවා. මේ පේනවද? ඔන් මේක යනවා. මේ පේනවනේ. ඔන් බැටරි බයිසිකලේ ඔෆ් රෝඩ් පදින්නයි යන්නේ. ඔෆ් රෝඩ් කියන්නේ කොන්ක්‍රීට් පාරේ තමයි යන්නේ. මේක ඇතුළේ ඔෆ් රෝඩ් යන්න නෑ. උන් එහෙම තමයි නම දාන්නේ. ඉතින් දැන් මෙහෙම යනවා. පේනවනේ ඔහොම ඔහොම වන වනා යන්න ඉතින්. අපි ඉතින් චුට්ටක් හරි ඔෆ් රෝඩ් පදින්න එපා. එහෙනම් අපි ඔෆ් රෝඩ් තැනකට යන්න. මේකේ කඳු වද්දන්නටත් පුළුවන්. අපි කඳු වද්දන්න යන්න බෑ. යන්කෝ එහෙනම් ඔයාලගේ ආසාවනේ. ඉතින් අද ඉතින් යන්න ඕනේ. ඔන්න බලන්න බැටරි බයිසිකලේ. ඔන්න ඉතින් පිටිපස්සෙන් එනවා. මොකද්ද ළඟට බලන්න ඒ මොකද්ද කියලා. ඔයාලා කෝකත් අතර නාලෝරියක් එකේ පාරේ. ඔය පාරෙත් මං ගිහින් තියෙනවා. ඒකේ. ඔන්න ඉතින් ඕන් ඔහෙට දැම්මහම ඉතින් වලවල් හැමතැනම. ඔය ඔෆ් රෝඩ් එකේ මේ ඒ දාන්න ඕනේ නෑ. මේ මේක දාන්න තමයි වැනි වැනි යන්න තියෙන්නේ ඉතින් ආයේ. අම්මා අම්බේ අම්බේ අම්බෝ අම්බෝ අයියම්මා. එතන ඉතින් කැමරාවට පේන්නේ නෑ ඔෆ් රෝඩ් කියලා. සුපිරි. ඉතින් දැන් අපි මෙහෙම යනවා. පේනවනේ. දැන් මං ඔයාලට ගෙදරට යනවා වීඩියෝ එකකුත් දැන් මම දාන්නම්. ඔන්න දැන් ඉතින් මං රිවර්ස් එකට ගන්නවා. ඔව් රිවර්ස් එකට ගත්තා. අපේ ගෙදර බැටරි බයිසිකලේ මේක ලක්ෂ 4ට කොහෙද ගත්තේ? බැටරි බයිසිකලේ තමයි ඉතින් අපි යන්නේ දැන්. පේනවනේ ඕන මහ පාර පදින්න උනත් තියෙනවා. ඉතින් අපි මේකේ පාරට යන වීඩියෝ ගැන කලින් ගෙනාවා. ඔයාලා ඒ බලලා තියෙනවා මේ බැටරි බයිසිකලේ ෆනිස් මං කලින් ගෙනල්ලා දෙනවා. මේ පේනවනේ ඉතින් බැටරි බයිසිකලේ යන්නේ. ඔයාලට මේ බැටරි බයිසිකල් වීඩියෝ සහ පොයම් වීඩියෝ බලා ගැනීම සඳහා ටෙනිල් YouTube channel එක වෙත පිවිසෙන්න. ඉතින් එයින් ඔබට පැදීමේ ෆනිස් සහ අනිකුත් දේවල් ගේම්ස් වීඩියෝස් බලාගත හැක. ඉතින් අපේ ගෙදරට මේ යනවා. මේ තියෙන කැබ් එක. කැබ් එකක්. ඔයාලා මේක ගැන කතා කරොත් එහෙම චුට්ටක් අපි නවත්තමු. මේක මං හෝන් එක. පේනවද? මේ සිග්නල්. ඕන් දැන් අපි ගෙදරට ආවා. මේ තියෙන තාප්පේ. ඔයාලට මේ ගෙදර මතකද? මං කලින් පෙන්නුවේ. ඕන් දැම්මා. බැටරි බයිසිකලේ රවුම අපි ඉවරයි. ඕන් ඉතින් අපි අතනින් පාක් කරමු. පාක් කරා. ඔන්න ඉවරයි. යතුරෙන් බේ. ඔන්න මගේ වීඩියෝ එක අවසానයි. අමතක වුණා සබ්ස්ක්‍රයිබ් කරන්න.